මගේ යාළුවනේ, ඔන්න අද වීඩියෝ එකේ මං ඔයාලට වටිනා කියන දෙයක් ගෙනල්ලා තියෙනවා. ඒ තමයි ගොවි ජන සංවර්ධන දෙපාර්තමේන්තුවේ අධීක්ෂණ කළමනාකරණ සහකාර තාක්ෂණික සේවා ගණයට අයත් කාර්මික නිලධාරී සිවිල් 3 ශ්‍රේණියට බඳවා ගැනීමේ තරඟ විභාගය 2025 මේ සඳහා අයදුම්පත් භාර ගැනීම ආරම්භ කරලා තියෙනවා. මේ සම්බන්ධයෙන් ඔයාලට උනන්දුවක් තියෙනවා නම් 2025 12 27 දින හෝ ඊට ප්‍රථම අයදුම්පත් යොමු කරන්න පුළුවන් මගේ යාළුවනේ. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩි විස්තර දැනගන්න ඕනේ නම් 2025 11 4 වන දින ප්‍රකාශයට පත් කරන ලද ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගැසට් පත්‍රය බලන්න පුළුවන්. එහෙනම් මගේ යාළුවනේ, වැඩි විස්තර මං ඔයාලට කතා කරන්න යන්නේ. මේ වගේ වටිනා වීඩියෝ බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.